එන්න අපි කතා කරමු. අද ටිකක් ජීවිතය ගැන කතා කරමු. ඔයාගේ හිතේ තියෙන දේවල් ගැන අපි අද කතා කරමු. ඔයාට අද හිතෙන්න පුළුවන් මට බෑ, මගේ ලයිෆ් එක හරි නෑ, මම අසාර්ථකයි. ඒක ඔයාට විතරක් නෙවෙයි, පොදුවේ අපි හැමෝටම හිතිලා තියෙන දෙයක්. ජීවිතේ හැමෝටම අමාරු දවස් එනවා. හැමෝම වැටෙනවා. හැමෝම සිතින් බිඳෙනවා. ඒත් ඇත්ත ප්‍රශ්නය ඒක නෙවෙයි. ඔයා වැටුණම මොකද කරන්නේ? අපි බලමු. කෙනෙක් වැටුණම එතනම ඉන්නවා. තවත් කෙනෙක් නැගිටලා ආපහු try කරනවා. ඒ නැගිටින කෙනා තමයි ලයිෆ් එක චේන්ජ් කරන්නේ. ඔයාගේ ලයිෆ් එක අද හොඳ නැත්තම් ඒක එන්ඩ් එක නෙවෙයි. හොඳින් මතක තියාගන්න. ඒක ස්ටාර්ට් එකයි. හිත බිඳුනද ඒක හීල් වෙනවා. වැරදි වුණාද ඒක ලෙසන් එකක් වෙනවා. අද ඉඳන් පොඩි ඩිසිෂන් එකක් ගන්න. මම මගේ ලයිෆ් එක වෙනස් කරනවා. මතක තියාගන්න, ඔයාට බැරි දෙයක් නෑ. ඔයා තාම try කරන්නේ නැති දේවල් විතරයි තියෙන්නේ. උත්සාහ කරන්න, වැටෙන්න එපා. එහෙනම් අද මෙතනින් නවතමු. එහෙනම් අපි කතා කරමු තවත් දවසක.